මේ තියෙන සුපර් බයික් වර්ල්ඩ් එකේ හැම කොල්ලෙක්ටම පිස්සුවක් වෙලා තියෙන Honda CBR 600 RR. Honda සමාගමෙන් සුපර් බයික් world championship එක ටාගට් කරලා Moto GP concept එකත් එකතු කරගෙන තමයි 2003 දී මේ බයික් එක පළමු වතාවට මැනුෆැක්චර් කරන්නේ. අපි දැන් එමු මේකේ එන්ජින් සහ පර්ෆෝමන්ස් වලට. 599cc 4 cylinder liquid cooling engine එකේ උපරිම වේගය පැයට කිලෝමීටර් 257ක් එක්ක හෝස් පවර් 120ක් තියෙන පවර්ෆුල් මැෂින් එකක් තමයි මේක. දැන් ඔයා කල්පනා කරනවා ඇති මෙච්චර ලොකු යක්ෂයෙක් කොහොමද මෙල්ල කරගන්නේ කියලා. ඒකට තමයි මිලිමීටර් 310ක ෆ්‍රන්ට් ඩබල් ඩිස්ක් බ්‍රේක් එකක් වගේම මිලිමීටර් 220ක රියර් ඩිස්ක් බ්‍රේක් සිස්ටම් එකක් දීලා තියෙන්නේ. ඒත් එක්කම ඔයාට මේකේ බලා ගන්න පුළුවන් ඩේ ටයිම් ලයිට් එකත් එක්ක ඊට යටින් හොඳ එයාර් ඉන්ටේක් එකකුත් දීලා තියෙනවා. මේ බයික් එකේ තියෙන විශේෂත්වය තමයි මේකේ එන අන්ඩර් සීට් එක්සෝස්ට් සිස්ටම් එක. ඒකේ විදිහට ඩිසයින් කරලා තියෙන මේකේ රයිඩර්ට රේස් ට්‍රැක් එකේදී හොඳ බැලන්ස් ස්ටේබල් කන්ට්‍රෝල් එකක් තියාගන්න. මේ වගේ ජෙනුයින් රෙජිස්ටර් බයික් එකක් ලංකාවේ සල්ලි වලින් ලක්ෂ 35ක් 40ක් වෙනවා. හැබැයි කන්ඩිෂන් එක අනුව ඒක වෙනස් වෙනවා. මේ වගේ විශේෂ බයික් වල විස්තර සරලව කෙටියෙන් ඉක්මනට දැනගන්න බයික් බොක්ස් අපිව අදම ෆලෝ කරන්න. ඔයාගේ බයික් පිස්සුව තියෙන යාළුවව මේ වීඩියෝ එකට මෙන්ෂන් කරලා පොඩ්ඩක් අවුස්සගෙන යන්න.